Hi guys! Travelfreedom එකත් එක්ක අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද අපි ඇවිල්ලා තියෙන්නේ අමුතු තැනකට. වීඩියෝ එක බලන්න කලින් අපේ channel එක subscribe කරන්න ඕනේ. අපේ Facebook page එකත් like කරන්න. Instagram follow කරන්න. අපි ගිහිල්ලා බලමු මේ අමුතු තැන මොනවද වෙන්නේ කියලා. Non più tra i farfalloni amoroso, notte e giorno di torno girando, delle belle turbando al riposo, Narcisetto a dolcino d'amor. Delle belle turbando al riposo, Narcisetto a dolcino d'amor. Non più avrai questi bei panacchini, quel cappello leggero galante, quella chioma, quell'aria brillante, quel vermiglio d'onesco color, quel vermiglio d'onesco color. Non più avrai quei panacchini, quel cappello, quella chioma, quell'aria අපිට මොනවද ඕඩර් කරන්න පුළුවන්? අපි මෙතිනවාස මේ අපි ට්‍රැඩිෂනල් තින් ක්‍රැෆ්ට්ස් wood fire pizza එක අපි කරන්නේ. ඒකේ ට්‍රැඩිෂනල් ඉටලියන් pizza එක තියෙනවා. ඒකේ රේන්ජ් එකේ සර්ට බලා ගන්න පුළුවන් cheesy items වලින්, seafoods වලින්, pork items වලින්, ඊට අමතරව chicken items වලින් කොහොමද තියෙන්නේ කියලා. ඊට අමතරව එහා පැත්තේ මෙනු එකේ තියෙනවා අපේ ශ්‍රී ලංකන් ස්පෙෂල්ස්. අපේ ලංකාවේ කටි සෝල්ට කැමති නිසා අපි පොඩ්ඩක් ඒක මොඩියුලේට් කරලා හදලා දීලා තියෙනවා. chicken items වලින්, items වලින්. ඒකෙත් ඒ විදිහටම seafood, ඊට අමතරව veg items තියෙනවා. තව cheesy items තියෙනවා. එතකොට සර්ට මේකේ ඔප්ෂන්ස් දෙකක් යන්න පුළුවන්. සයිසස් දෙකක් තියෙනවා. අඟල් 9 medium piece එකයි, large piece එක අඟල් 12. 9 inches කියලා කියන්නේ අඟල් 9 piece එක කෑලි 6කට කැපෙනවා. එතකොට අඟල් 12 ඒක large piece එක ඒක කෑලි 8කට කැපෙනවා. so බලන්නේ සාමාන්‍යයෙන් ඉටලියන් රේන්ජ් එකේ එකක්ද ශ්‍රී ලංකන් එකක්ද? ශ්‍රී ලංකන් නෑ ඉටලියන් එකක්. ඉටලියන් වෙනසක් තියෙන්නත් බැහැ නේ. ඔව් ඒක ඇත්ත. හැමදාම එක විදිහට කරන්නේ. ඒක සන හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මොකද අපි ට්‍රැඩිෂනලි කම්ප්ලීට්ලි අපි ට්‍රැඩිෂනල් ෆලෝ අප් කරන්නේ. ඒකෙදී සර්ට මෙන්න මේ මාගරීටා කියන ස්පෙෂල් එකේ ඉඳලා මේ පල්ලෙහාට එනකම් යන්න පුළුවන්. ඒකෙදී අපිට තියෙන චොක්ලට් පීසා එකක් තියෙනවා. ඊට අමතරව ඩෙසර්ට් පීසා එකක් හැටියට. මේකෙදී බලන්නේ චිකන් අයිටම්ස් වලින් නේද? චිකන් තමයි. චිකන් වලින්. එහෙමනම් මෙන්න මේ බොලොනීසි කියලා කියන එකයි පීසා පොල් පෙත්ති. මේ හැම අයිටම් එකම වගේ 90ක් අපි මේවා හෝම්මේඩ් අයිටම්ස් අපි පාවිච්චි කරන්නේ. ජෙනුයින් ඉටලියන් අයිටම්ස් අපි ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්නේ. ඒ නිසා මේ යන්නේ මේ රේන්ජ් එකකින් මොන වගේ පීසා එකකටද යන්නේ? අපි මේ වගේ එකක් බොලොනීසි මේ හැම පීස එකකම අපේ ටොමැටෝ පේස්ට් එක ඇඩ් වෙනවා. ඊට අමතරව අපේ මොසරෙලා වර්ග දෙකක් ඇඩ් වෙනවා. ඊට අමතරව ඊට පස්සේ තමයි ඇඩ් වෙන්නේ අපේ टॉपिंग එක. එතකොට දැන් සර් තෝරලා තියෙන මේකේ බොලොනීසි කියන එක මේක මින්ස් චිකන් එකක්. කුකුල් මස් එක අඹරලා හදන්නේ. ඒක ස්පෙෂලි සන්ෆ්ලවර් ඔයිල් එකේ අපි කුක් කරලා ගන්නෙ. මේක මේ ගොඩම පොඩි දරුවන්ටත් හොඳයි. ඒක ස්පයිසස් නැහැ. ට්‍රැඩිෂනල් හොඳම මේ පීසා අප්ස් සිලෙක්ට් කරලා තියෙනවා. සර් ඒකේ ලාර්ජ් එකක්ද මීඩියම් එකක්ද යන්නේ? ලාර්ජ් එකක්. ලාර්ජ් එක නේද? හරි. ඩෙසර්ට් පීසා එකකුත් රයිට් හරි. ඒකේ ඩෙසර්ට් පීසා එකේ විශේෂත්වයක් තියෙනවා සර්. ඩෙසර්ට් පීසා එකේ අපි පාවිච්චි කරන්නේ නියුටෙල්ලා කියන ස්පෙෂල් චොක්ලට් ස්ප්‍රෙඩ් එක ඉටලි වලින් අපි ඉම්පෝට් කරනවා. රයිට්. හරි. සර්ට අපි දාලා දෙන්නම් ඉක්මනටම විනාඩි 10ක් 15ක් වගේ කාල සීමාවක් යනවා. හරි. Okay. Thank you sir. අපිත් එක්ක ඉන්නවා ඩිසි ඉටලියාන එකේ මේන් චෙෆ්. මේන් චෙෆ් හරිද? හරි පිසා යෝල මම රුක්ෂාන්. අපි හැමතිස්සෙම උත්සාහ කරන්නේ quality pizza එකක් දෙන්න. ඒ කියන්නේ අපි ingredients mozzarella එකේ ඉඳන් tomato base එකේ ඉඳන් අනිත් toppings වලින් ඉඳන් quality ingredients දීලා හොඳ pizza එකක්. ඒ කියන්නේ කවුරුත් නොකරන මට්ටමේ pizza එකක් අපි දෙන්න තමයි හැමතිස්සෙම අපි උත්සාහ කරන්නේ. අපි ස්පෙෂලි අපේ තියෙන අපි wood fire pizza කරන්නේ. අපි thin crust එක කරන්නේ. දැන් සාමාන්‍යයෙන් ගොඩක් තැන්වල thickness එක අඩු එක කරන්නේ. අපිට thickness එක අඩු එක කරනවා. අපි කවුරුහරි on request කරොත් එම අපි extra thin crust එක කරනවා. නමුත් මේ area එකේ ගොඩක් කට්ටියගේ request වලට ඒගොල්ලන් කැමති නෑ thickness එක ගොඩක් අඩු වෙනවා. ඒක හින්දා තමයි අපි සාමාන්‍ය thickness එක තමයි කියන්නේ regular thin crust එක තමයි අපි කරන්නේ. නමුත් customer කෙනෙක් request කරනවා නම් ඒගොල්ලන්ට extra thin crust එක ඕනේ කියන එක අපි ඒකත් ඕනෙලා කරන්න අපි ප්ලාස්ටික්. එතකොට අපි ස්පෙෂලි වෙන්නේ අපි wood fire pizza එක අපි යූස් කරන්නේ rubber and cement wood එක. ඒකෙන් තමයි ටේස්ට් එකේ ලොකු වෙනසක් වෙන්නේ. දැන් gas oven electric oven එකට වඩා
දරාවන් එකේදී දරපූර්ණයේදී ටේස්ට් එක වෙනස්. දරපූර්ණ පාන් එකේ අවන් පාන් එකේ වෙනස. ඒ වගේ තමයි. දැන් මේකේ මේ වුඩ් එකේ ඉන්න ඒ කාබන් නැත් එක ටේස්ට් එක වෙනස් වෙනවා. දැන් අපි සාමාන්‍ය ඕපනින් ටයිම් කියන්නේ 5 to 10:30. හැමදාම 5 to 10:30 ඕපන්. දැන් මේ වුඩ් oven එකක් මේන්ටේන් කරන එක අර ඉලෙක්ට්‍රික් ගෑස් oven එකක් මේන්ටේන් කරනවා ලීසි නැහැ. දැන් මේකට වෙනම එක්කෙනෙක් ඉන්න ඕනේ ඒ සම්බන්ධ වෙලා. මොකද ඒකේ ටෙම්පරේචර් එක ඔක්කොම මැනුවල් තමයි. අපි කියන්නේ එක්ස්පීරියන්ස් එකෙන් තමයි. තර්මෝමීටර්ස් එහෙම දාලා යූස් කරන්න පුළුවන්. එච්චර ඕනේ නැහැ. ඒක එක්ස්පීරියන්ස් එක තියෙනවා නම් අපිට මේකේ බර්න් වෙන සිස්ටම් එකට අපි දන්නවා මේකේ දැන් තියෙන ටෙම්පරේචර් එක අඩුද වැඩිද කියන එක. දැන් සාමාන්‍යයෙන් පීසා එකට සෙන්ටිග්‍රේඩ් නාසික 350 400 උෂ්ණත්වයක් අපි කන්ටිනියු තියා ගන්න ඕනේ. ඒ උෂ්ණත්වය බැස්සොත් එහෙම පීසා එකේ ක්වොලිටියත් අඩු වෙනවා. ඒ කියන්නේ මොසරෙල්ලා කියන එක හයි ටෙම්පරේචර් එකේදී තික් වෙනවා. දැන් ඊට අඩු ටෙම්පරේචර් ආවොත් එහෙම අරක ඔයිලි වෙනවා. ඔයිලි වුණ ගමන් චීසි ගතිය නැතු වෙනවා. ඒකින්ද ඒ කියන්නේ වුඩ් oven එකේ තියෙන ස්පෙෂලි එක තමයි අපිට හොඳට එක්ස්පීරියන්ස් එකක් තියෙන්න ඕනේ මේක මේන්ටේන් කරන්න. අනික මේකට යන කොස්ට් එක ගෑස් oven එකට වඩා 3 ගුණයකින් වැඩි. ඒක තමයි අපේ තියෙන ලොකුම විශේෂත්වය. අපිට හැමතිස්සෙම උත්සාහ කරන්නේ හොඳ පිස්සා එකක් අපේ කස්ටමර්ස්ලා ලබා දෙන්න. අපිට හොඳ ෆීඩ්බැක්ස් තියෙනවා. අපේ කස්ටමර්ස්ලා ඒ කියන්නේ හොඳ කමෙන්ට්ස් තියෙනවා. ඇත්තටම හොඳයි කියන එක. ඉතින් ඒකත් එක්ක මේ වගේ හොඳ ගමනක් යනවා. ඊට එක්ස්පෑන්ඩ් වෙන්න තමයි ඉස්සරහට අයිඩියා එක. හරි. Thank you. අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ඩෙලිසි ඉටලියාන් එකේ ඕනර්. අපි පොඩක් කතා කරලා බලමු මෙයාගෙන්. අයිබෝන්. මොකද්ද ඔබතුමී කියනවා? මම උදේශි පෙරේරා. අපිට කියන්නකෝ මේ වගේ එකක් පටන් ගන්න මොකද්ද? ඒ කියන්නේ කොහොමද ඒක හිතුනේ? මමයි මගේ හස්බන්ඩ්යි ඉටලි වල හිටියා. අවුරුදු 10ක් විතර වගේ හිටියා. ඉතින් අපි එහෙ ඉන්නකොට අපිට පොඩි ඉන්ස්පිරේෂන් එකක් තිබ්බා මේක මෙහෙම අපි දවසක මෙහෙම දෙයක් කරමු කියලා. එහෙ කියන්නේ ඉන්ස්පයර්ඩ් පිට්සා පිට්සෙරියා කියන්නේ හැමතැනම තියෙන දෙයක්. ඉතින් අපි ඉතින් අර අපි ගියහම නිතරම කන්න ගියහම නිතරම බලනවා ගොඩක් හස්බන්ඩ් ගොඩක් බලනවා මේක කොහොමද කරන්නේ අර මේ කියන පොඩ්ඩක් ඒ වගේ අපිට කොහොම හරි පොඩි ආසාවක් තිබ්බා කවදා හරි ලංකාවට ඇවිල්ලා මේ වගේ දෙයක් කරමුයි කියලා. හැබැයි ටිකක් කල් ගියා අපි ලංකාවට ඇවිල්ලා සෙටල් වෙලා අවුරුදු 8ක් විතර වගේ අපි ටුවරිසම් කළේ. ඊට පස්සේ හස්බන්ඩ් ටුවරිසම් කළේ මමත් නැෂනල් ගයිඩ් කෙනෙක් මමත් ටුවරිසම් කළේ. ඊට පස්සේ අර කොරෝනා එකත් එක්ක පොඩ්ඩක් ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක පොඩ්ඩක් නැවතුනාට පස්සේ අපි කල්පනා කරා මොකද්ද කරන්න පුළුවන් අපිට ඊට පස්සේ කියන එක. මොකද ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක කියන්නේ හැමතිස්සෙම කලස් වෙන එකක්. මොන දේ වුණත් ඒක පොඩ්ඩක් ස්ටොප් වෙනවා. ඒ හින්දා අපි අපේ වෙන ඔප්ෂන් එක ඊළඟ ඔප්ෂන් එක මොකද්ද කියලා අපි කල්පනා කරනකොට අපිට අපි අපවර මරණ අපේ තිවිච්ච එක අපි ඉස්සරහට ගමු කියලා. ඊට පස්සේ අපි දෙන්න ගොඩක් ඒ ගැන ස්ටඩි කරලා හස්බන්ඩ් එක්ස්පීරියන්ස් තියෙනවා. ඒකත් එක්ක අපි මේක ස්ටාර්ට් කළා. දැන් කොච්චර කල්ද මේක පටන් අරන්? අපි මේක පටන් ගත්තේ 2020 වල සෙප්තැම්බර් වල. අවුරුද්දක් එකමාරක් විතර වෙනවානේ. ඊට අමතරව මම දැක්කා ඇතුළට එනකොට ෆ්‍රී ඩිලිවරි සර්විස් එකක් එහෙම කරනවා. ඒක ගැන පොඩ්ඩක් කතා කරමු. අපි ලොකේට් වෙලා ඉන්නේ කඩවත ඉඳන් 10 කිලෝමීටර්ස් වෙනකන් අපි ෆ්‍රී ඩිලිවරි සර්විස් එකක් කරන්නේ. එතකොට 10 කිලෝමීටර්ස් ඒරියා එකේ ඕන තැනකට අපි ඩිලිවර් කරනවා ෆ්‍රී ඔෆ් චාර්ජ්.
ජාති. එතකොට අපිට කියන්නකෝ බලන්න මේ වීඩියෝ එක බලන කට්ටියට මේක කොතනද තියෙන්නේ ඒගොල්ලන්ට ආරාධනාවක් කරන්න පුළුවන් chance එකක් තියෙනවා. අපි ඉන්නේ කඩවත සිරිල්ලවල සෙන්ට්‍රල් කොලෙජ් එක ඉස්සරහා නුවර පාරමයි. අපි කොළඹ ඉඳන් කෙනෙක්ට නම් හයිවේ එකෙන් අවුට් වෙච්ච ගමන් කඩවත ඉඳන් කැන්ඩි රෝඩ් එකේ යනකොට සිරිල්ලවල සෙන්ට්‍රල් කොලෙජ් එක දිහා බලාගෙන ආවනම් අනිත් එක ඕන වෙලාවක WhatsApp calls වලට WhatsApp messages වලට ෆෝන් කෝල්ස් වලට ඕන එකකට රිප්ලයි කරනවා ආන්සර් කරනවා ඕන එකක් ඒ වෙලාවේ ඇහුවම ලොකේෂන් දෙන්න බලන්න. හරි. එහෙනම් බොහොම ස්තුතියි මේ කාර්යබල වෙලාවේ අපිත් එක්ක එකතු වුණාට. Thank you. හරි thank you. එහෙනම් අපි කන්න තමයි තියෙන්නේ. අපි රස බලමු. මේක ඩෙසර්ට් පීස් එක. අපිට මේක තමයි ගන්න ඕනේ අම්මා මෙතන කන්නත් බැන්නේ. මම නිකන් දැන් මාත් වගේ. මේක කන්න පුළුවන් නේද කියලා. මේම කරමු. අපි කන්නයි දන්නේ. කන්නයි දන්නේ. සසයිද? අපි යටින් කවුනේ? සෝස් මාර රහයි. ආත් එක්කනේ. මොකරල්ලා තියෙන්නේ ඔක්කොම අපි වෙන්න කන වයිබ්‍රේෂන් එකට වැඩිය ලොකු වෙනසක් තියෙනවා නේ. හොඳ සර්විස් එකක්. එතකොට හොඳ ප්ලේස් එකක්, ලස්සන ප්ලේස් එකක්. කපල්ස් වලට ෆැමිලි වලට. ඒක කන්නේ නේද? ඔව්. රන්සය ඉල්ල කන්නේ. අපි දැන් රස බලන්න යන්නේ ඩෙසර්ට් පීස් එක. අපි පීසා කාලා දැන් දෙක පීසා කරනවා. මොනම රසයක්. රසයිද? වගේ වීඩියෝ එකකින් අපි නැවත හම්බෙමු. එතකන් ඔයගලන්ට සුබ දවසක්. මේ Delizie Italian pizza travel freedom. Non più avrai questi bei panacchini, quel cappello leggero galante, quella chioma, quell'aria brillante, quel vermiglio d'onesco color, quel vermiglio d'onesco